ගර්භාෂයේ පිටත බබාලා හට ගන්න එකේ අවදානම් තත්ත්ව කීපයක් තියෙනවා. සාමාන්‍ය ගෑනු අයගේ 100ට එකක් දෙකක් අතර එක්ටොපික් එකක් වෙන්න පුළුවන්. 35න් වගේ බඳින කට්ටියත් ඉන්නවනේ. 33න් බඳින කට්ටිය ඉන්නවා ජොබ් කරලා ඔක්කොම ඉගෙනගෙන ඉවරලා. එතකොට එයාලට අවුරුද්දක් හිටියොත් 30 දවස් ඉතින් බබාලා හම්බෙන්නේ නැති ඊළඟට. විස බීජ යනවා යෝනි මාර්ගයෙන් ගිහිල්ලා බඩ ඇතුළට. එක්ටොපික් එකක් වෙලා අවුරුදු ගණන් ඉන්න ඕනේ නැහැ බබෙක් හදන්න. බඩෙන් නෙමෙයි යටින් යෝනි මාර්ගයෙන් දාලා බලන ස්කෑන් එකෙන් තමයි අහුවෙන්නේ. මොකද බබා පොඩි නිසා. ඒ කට්ටිය ප්‍රෙග්නන්ට් වුණ ගමන් වහාම ස්කෑන් එක කරගන්න ගිහිල්ලා. මුල් අවස්ථාවේ ආවොත් 100%ක්ම බේර ගන්න පුළුවන්. අයිබෝවන් අපි VOG සමගින් අදත් ඇවිල්ලා ඉන්නේ ඔබට වඩා වැදගත් වෙන තවත් මාතෘකාවක් ගැන අද කතා කරන්න. අපි අද කතා කරන්නේ මොකද්ද? අපි අද කතා කරන්නේ ගර්භාෂයෙන් පිටත සිදුවන පිළිසිඳ ගැනීම ගැන. මේක ඉතාම වැදගත් මාතෘකාවක්. වෙනදා වගේම අපිත් එක්ක මේ මාතෘකාව ගැන කතා කරන්න අද ඇවිල්ලා ඉන්නවා පොළොන්නරුව දිස්ත්‍රික් මහරෝහලේ ප්‍රසව හා නාරි වේද විශේෂඥ වෛද්‍ය ජගත් එන් හේරත්. අයිබෝන් ඩොක්ටර්. අයිබෝන්. ගර්භාෂයෙන් පිටත සිදුවන පිළිසිඳ ගැනීම. මොකද්ද මේ? ඔව් චන්දු. ඇත්තටම දැන් අපි මේ වැඩසටහන් යටතේ විශේෂයෙන්ම අම්මලාට කියන්නේ මේ අවදානම් තත්ත්ව මේ මැරෙන්න හේතු අම්මලා මැරෙන හේතු සහය වළක්ව ගන්න පුළුවන් ඒවා තමයි මේ වැඩි වශයෙන් කියන්නේ. ඒක මේක ඉතාම වැදගත් මාතෘකාවක් චන්දු. මොකද මේ ගර්භාෂයෙන් පිටත පිළිසිඳ ගත්තොත් අම්මලා මැරෙනවා. ඒක සාමාන්‍යයෙන් 5 වෙනි තැන වගේ අපේ අම්මලා මැරෙන හේතුවක් වෙනවා. 5 වෙනි 6 වෙනි තැන වගේ. ඒක වැදගත් එකක්. සාමාන්‍යයෙන් අපි දන්නවා ගර්භාෂය කියන්නේ බබාලා හදන අර තැනනේ අම්මගේ. එතකොට එතනින් පිට බබෙක් හිටියොත් අපි කියනවා ගර්භාෂයෙන් පිටත පිහිටනවා කියලා. එතකොට එහෙම බබෙක් හැදෙන්න බෑ. මොකද ඉන්න නැහැ. එතකොට එහෙම බබෙක් හැදෙන්න බෑ. එතකොට බබා ලොකු වෙනකොට එතන මොකක් හරි ඩැමේජ් වෙලා ලේ ගිහිල්ලා අම්ම මැරෙනවා. ඒකයි කවදානම ගර්භාෂය විතරයි බබෙක් හදන්න පුළුවන් තැන. එතකොට මේකෙත් අපි දැන් පොත්වල අපේ කියනවා 90ක් එහෙම ඒවා තියෙන්නේ ටියුබ් එකේ අර පැලෝපි නාලිය කියලා ගර්භාෂය ටියුබ් එකක් තියෙනවා එළියට යන. ඒකේ තමයි 90ක් විතර ඒ පිළිසිඳ ගැනීම වෙන්නේ. එහෙම නැත්නම් ඩිම්බකෝෂය වෙන්න පුළුවන්, බඩේ වෙන්න පුළුවන්. වෙන ඕන තැනක පිහිටන්න පුළුවන් 10%ක් විතර. අපි අහලා තියෙනවා කියන්නේ පළවෙනි සංසේචනය ඇති වෙන්නේ පැලෝපිය නාලයේනේ. ඔව් එහෙමයි. දැන් ඔය කියන විදිහට ඒ අවස්ථාවේ ඒ ස්ථානයේම මේ කලලය ලොකු වීමක් වෙනවද? සාමාන්‍යයෙන් වෙන්නේ සංසේචනය වෙන්නේ ටියුබ් එකේ කියන්නේ පැලෝපි නාලයේ. සමහර වෙලාවට පැලෝපි නාලයේ ඉඳලා එළියට ගිහිල්ලා තැම්පත් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පැලෝපි නාලයේදී හිර වෙලා බබා එතන ලොකු වෙන්න පුළුවන් ගර්භාෂයට යන්නේ නැතුව. දැන් ලෝකයේ සාමාන්‍යයෙන් මේ කාරණය බහුල කාරණයක්ද එහෙම නැත්නම් අපිට කලාතුරකින් වගේ අහන්න දකින්න ලැබෙනවා? චන්දු මෙහෙමයි. සාමාන්‍ය ගෑනු අයගේ 100ට එකක් දෙකක් අතර එක්ටොපික් එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔබ ගැප් ගත්තොත් මේ බලන් ඉන්න ගැප් ගත්තොත් ඔබට chance එකක් තියෙනවා 100ට එකක දෙකක chance එකක් තියෙනවා එක්ටොපික් එකක් වෙන්න. ඒක නිසා 100ට එකක දෙක chance එකක් තියෙනවා මැරෙන්න. ඇත්තට මේක ඉතින් ඒක අවදාන මේකයි. එතකොට මේක අපි දැන් නලබබාල හදනවනේ. අපි දන්නවා IVF කියලා අලුතෙන් නලබබාල හදනකොට මේ අවදාන තවත් වැඩි වෙනවා. 104 දක්වා වැඩි වෙන්න පුළුවන් එක්ටොපික් වෙන හැකියාව නලබබාලගේ. කාන්තාවක් කොහොමද අඳුරගන්නේ එයා ඉන්නේ මේ වගේ අවදානම් තත්ත්වයක කියන එක? ඕක මෙහෙමයි චන්දු. දැන් මේකේ අවදානම් මේ ගර්භාෂයේ පිටත බබාලා හට ගන්න එකේ අවදානම් තත්ත්ව කීපයක් තියෙනවා. එතකොට ඒ අවදානම් තත්ත්වයේ තියෙන කට්ටිය විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. එහෙම නැති කට්ටියගෙත් හැම වෙලාවෙම වඩා ආරක්ෂිත දේ තමයි ප්‍රෙග්නන්ට් වුණ ගමන් සති 6කින් විතර තමයි සාමාන්‍යයෙන් ප්‍රෙග්නන්ට් වෙලා සති 6කින් තමයි මුත්‍රා එක පොසිටිව් වෙන්නේ. අපි මුත්‍රා පටියකින් බලනවනේ. ඉරි දෙකක් එනවා කියලා ගොඩක් දාය දන්නවනේ. බබෙක් ඉනවා කියලා. ඒක පොසිටිව් වෙන්නේ සති 6ක් ගියාට පස්සේ. ඒතකොට සති 6කින් පස්සේ ස්කෑන් එකක් කරගත්තොත් බලන්න පුළුවන් ගර්භාෂයද නැද්ද කියලා. ඒක තමයි ඉස්සෙල්ලාම කරන්න ඕන කාරණේ. මොකද්ද මේ ස්කෑන් එක? ඒ කියන්නේ මේක අපිට ගමේ ගොඩේ ඕන තැනකදී ඉතා ඉක්මනින් කාට හරි ගිහිල්ලා කරගන්න පුළුවන් එකක්ද? හොස්පිටල් එකෙන්ම මේක කරගන්න ඕනද? මොකද්ද මේ ස්කෑන් එක? සාමාන්‍යයෙන් අපි ස්කෑන් කරන්නේ හොස්පිටල් එකෙත් කරනවා. එහෙම නැත්නම් ඔය ප්‍රයිවට් හොස්පිටල් වල චැනල් සෙන්ටර් වල ගමේ ගොඩේ ඒවා තියෙනවා ඒවල කරනවා. ඒකේ වෙනම තියෙනවා බඩෙන් නෙමෙයි යටින් යෝනි මාර්ගයෙන් දාලා බලන ස්කෑන් එකෙන් තමයි අහුවෙන්නේ. මොකද බබා පොඩි නිසා ඒකෙදි අහුවෙනවා. ඒතකොට ඒකෙදි බබා ගර්භාෂයේ ඉන්නවනම් අපිට මේක ගර්භාෂය පිටත නෙමෙයි කියලා ගර්භාෂය තුල ඉන්නවා කියලා දැනගන්න පුළුවන්. මේ ස්කෑන් එකට කියන නමක් තියෙනවද? ඔව් ඒක අපි කියනවා ට්‍රාන්ස් වැජයිනල් ස්කෑන් කියලා. ඒ කියන්නේ වැජයිනා කියන්නේ යෝනි මාර්ගයේ ට්‍රාන්ස් කියන්නේ ඒක හරහා
කරන ස්කෑන් එක නිසා අපි ට්‍රාන්ස්වැජනල් ස්කෑන් කියලා කියන්නේ ඒකට. මේ ස්කෑන් එක සාමාන්‍යයෙන් පොදුවේ ගර්භණී ඒ කියන්නේ ළමෙක් හම්බෙන්න ඉන්නවා කියලා දැනගත්තාම ඕන කෙනෙක් කරගත යුතුම එකක්ද? එහෙම නැත්නම් සාමාන්‍යයෙන් කවුරු හරි ડોක්ටර් කෙනෙක් නිර්දේශ කරොත් විතරක් කරන එකක්ද? ඒක හොඳ ප්‍රශ්නයක් චන්දු. දැන් මෙහෙමයි තමන්ට ගිහිල්ලා ඕන ડોක්ටර් කෙනෙක් ගාවට ගිහලා වියෝජි කෙනෙක් ගාවට ගිහිල්ලා කරගන්න පුළුවන්. ඒකට කියන්න අවශ්‍ය නැහැ. සමහරට MOHලත් කියනවා කරන්න. ඒකට මම කිව්ව අවදානම් තත්ත්ව තියෙන කට්ටිය විශේෂයෙන් ගිහිල්ලා කරගන්නම ඕන මේ මුත්‍රා පොසිටිව් වුණ ගමන් මේක එක්ටොපික් එකක්ද කියලා බලන්න. ඒ ටික මම පැහැදිලි කරලා කියන්නම් අවදානම් තත්ත්ව ටික. මොකද ඒක ඉතාම වැදගත්. අපි හිතමු කලින් සැරේ බබෙක් හම්බෙන්න ගිහිල්ලා එක්ටොපික් එකක් වුණා. එතකොට ඒක ප්‍රධානම අවදානමක්. දැන් ඒ කලින් සැරේ එහෙම නලේ බබෙක් හිඳලා ඔපරේෂන් කරලා දෙවෙනි සැරේත් ආයෙ බබෙක් හදන්න පොසිටිව් වුණොත් එතකොට අනිවාර්යෙන් අරක එක්ටොපික් එකක් වෙන්න ආයෙ පොන්න පුළුවන්. එතකොට එයා ටක් ගාලා ගිහලා ස්කෑන් එකක් කරලා බලන්න ඕන ප්‍රෙග්නන්ට් වුණ ගමන්. ඊට පස්සේ තව ඔය නල බබාලගේ අපි IVF කියලා කියන්නේ ඔය මේ නල බබාලා හදනකොටත් ගිහිල්ලා ස්කෑන් කරලා බලන්න ඕන ප්‍රෙග්නන්සි එක මේ එක්ටොපික් එකක්ද කියලා. ඊට පස්සේ තව තියෙනවා විස බීජ යනවා යෝනි මාර්ගයෙන් ගිහිල්ලා බඩ ඇතුළට. අපි ඒකට ඉංග්‍රීසියෙන් කියනවා pelvic inflammatory disease කියලා. PID කියලා අපි මෙඩිසින් වලින් කියන්නේ. ඒ කියන්නේ විස බීජ ගිහිල්ලා බඩ ඇතුළෙන් ගිහිල්ලා බඩ ඇතුළට ගිහිල්ලා සැරව හැදෙනවා. ඊට පස්සේ ඔක්කොම බඩවැල් එහෙම ඇලෙනවා. එයාලට හැම වෙලාවෙම බඩ රිදෙනවා. ඒ ගෑනු කට්ටියට බඩ රිදෙනවා. එකට ඉන්නකොට බඩ රිදෙනවා මහත්තයත් එක්ක. සුද්ධිම හැදෙනකොට බඩ රිදෙනවා. එතකොට එහෙම තියෙන කට්ටියගෙත් අර ටියුබ් එක ඩැමේජ් වෙනවා ඒ කට්ටියගේ. ඒක නිසා ගිහිල්ලා මේ අර කලලිය ගර්භාෂයට යන්නේ ටියුබ් එකේ නවතින්න පුළුවන්. එතකොට එයාලගෙත් එක්ටොපික් වෙන්න පුළුවන්. එතකොට ඒ වගේම ටියුබ් එකේ ඔපරේෂන් කරපු කට්ටිය ඉන්නවා සමහර අය. ටියුබ් එක ඩැමේජ් වෙලා බඩෙන් කපලා ටියුබ් එක ඔපරේෂන් කරපු කට්ටියගේ ටියුබ් එක තැන් තැන් වල කුඩා වෙන්න පුළුවන්. නෝමල් ටියුබ් එක නෙමෙයි. එතකොට ඒක නිසා එයාලගෙත් ගිහිල්ලා කලලිය ටියුබ් එකේම හිර වෙලා එක්ටොපික් එකක් වෙන්න පුළුවන්. මේ ඔය ගර්භාෂයෙන් පිටත වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවදානම් තියෙන කට්ටිය ප්‍රෙග්නන්ට් වුණොත් ඊළඟ සැරේ වහාම මුත්‍රා පොසින ගමන් ගිහිල්ලා වියෝජි කෙනෙක් හරි ස්පිතාලට ගිහිල්ලා පෙන්නන්න ඕනේ. මේ ස්කෑන් එක අපි කරගන්න ඕනේ අපි කියමුකෝ ළමෙක් හම්බෙන්න ඉන්නවා කියලා පළවෙනි දැනගැනීමෙන් පසු කොච්චර කාලයක් වගේ ඇතුළතද? ඔව් මේ ගර්භාෂයෙන් පිටත පිහිටියම ඒ මව් මරණ අපි කියන පළවෙනි මාස 3 ඒ කියන්නේ සති 12 පළවෙනි මාස 3 ඇතුළත වෙන මව් මරණ වලින් 10%ක් වෙන්නේ එක්ටොපික් හින්දා. ඒක ලොකු ප්‍රමාණයක් ඇත්තටම. කොච්චර කාලෙකින්ද කිව්වොත් සාමාන්‍යයෙන් සති 6කින් පස්සේ තමයි සාමාන්‍යයෙන් පේන්නේ. සති සුද්ධිම නතරුන දවසේ ඉඳන් අපි ගණන් කරන්නේ. සුද්ධිම නතරුන දවසේ ඉඳලා සති 40කින් තමයි බබා හම්බ වෙන්නේ. සුද්ධිම නතර වෙලා. ඒතකොට සුද්ධිම නතර වෙලා 1 2 කියලා සති ගණන් කරලා සති 5ක් 6ක ඇතුළත කරොත් මුල් අවස්ථාවේදී බබා බඩ ඇතුලේ පේනවා. ගර්භාෂය පේනවා. පෞද්ගලිකව ඒ කියන්නේ පෞද්ගලික රෝහලකින් හරි මේ ස්කෑන් එක කරනවා නම් මේක වියදම් අධික එකක්ද? එහෙම නැත්නම් අපිට පොඩි ගානකින් කරගන්න පුළුවන්කද්ද? මෙහෙමයි සාමාන්‍යයෙන් මම හිතන්නේ ස්කෑන් එකට රුපියල් 1500ක් හෝ 2000ක් ඒ වගේ ගාණක් යන්නේ හරි 3000ක් විතර එක එක තැන් අනුව වෙනස් වෙනවා. ඉතින් එහෙම අමාරු නම් ස්පිරිතාලේ ඕනලා කියලා කරගන්න පුළුවන්. ඉතින් ස්පිරිතාලේ ඇඩ්මිට් වෙන්න පුළුවන් බඩ දෙනවා කියලා. මට බයයි කියලා හරි කලින් එක්ටොපික් එකක් වුණා කියලා හරි OPD එකෙන් ඇඩ්මිට් වෙන්න පුළුවන්. ඒකට වාට්ටුවේ නවතලා ස්කෑන් එක කරගන්න පුළුවන් ඉතින්. දැන් එතකොට ડોක්ටර් අපි කියමු ස්කෑන් එකක් කරගන්න තරම් දැනුමක් නැති කවුරු හරි වෙන්න පුළුවන්. හෝ ඒ ගැන දන්නේ නැහැ. එහෙම ස්කෑන් එකක් කරන්න තියනවා කියලා දන්නේ නැහැ. හැබැයි මෙහෙම තත්ත්වයක් ඇති වෙලා තියෙනවා කියලා අඳුරගන්න වෙන මොනවා හරි බාහිර ලක්ෂණ අපිට වේදනාවක් හෝ එහෙම නැත්නම් වෙන මොනවා හරි ලක්ෂණ මොනවා හරි පෙන්වන්න කරනවද? මේක තමයි අපි දෙන්න ඕන පණිවිඩය මේ වැඩසටහන වලින් වළක්ව ගන්න පුළුවන් දේ තමයි ඒක අම්මා මැරෙන්නේ කොහොමද? අර කලලයේ වර්ධනය වෙලා ටියුබ් එකේ පුපුරනවා. පුපුරලා ගිහම ලේ යනවා බඩ ඇතුලේ. එතකොට ලේ යනකොට අපිට පිටින් පේන්නේ නැහැ ලේ යනවා. බඩ ඇතුලේ ලේ එකතු වෙන්නේ. ඊට පස්සේ එයා බඩ රිදෙනවා කී ගෙදර ඉඳලා ඊට පස්සේ අන්තිමට ලේ නැතුව මැරෙනවා. කෙලින්ම. කලන්තේද ඉස්පිතාල ගෙනියන්න බැරිලු. සමහර ලක්ෂණ තියෙනවා. බඩ රිදෙන වෙන්න පුළුවන්. මොකද බඩ ඇතුලේ ලේ යනකොට අනිවාර්යෙන් සාමාන්‍ය වගේ නේ ඕන කෙනෙක් බඩ රිදෙනවා. මුත්‍රා පොසිටිව් වෙනවා කියන්නේ දැන් සුද්ධිම පහු වෙනකොට මාසෙන් මාස හැදෙනවනේ සාමාන්‍යයෙන්. පහු වෙනකොට මුත්‍රා එක චෙක් කරලා බලනවා බබෙක්ද කියලා. ඒතකොට බබෙක් නම් අනිවාර්යෙන් ওই බඩ රිදෙනවා නම් ඉස්පිතාලේ ගිහලා ස්කෑන් එකක් කරගන්න ඕනේ. බඩ රිදෙනවා. ඒතකොට කලන්තේ ගතිය හැදෙන්න පුළුවන්. ඇඟේ ලේ ගියම අපි දැන් තුවාලයක් වලින් කැපිලා ලේ ගියොත් අපිට කලන්තේ හැදෙනවා අනිවාර්යෙන්. ඔය බෝතල් කට්ටන කැපිලා සාමාන්‍ය ගමේ කොට කියනවා. ඒතකොට ඒ වගේම බඩ ඇතුළටත් ලේ ගියා නම් කලන්තේ එන්නේ වයි. ඉතින් ඒ වගේ කලන්තේ හැදෙනවා. ඇස් පෙනීම අඩු වෙනවා. හිටගෙන ඉන්න බෑ. එතකොට එකපාරට ඇස් කළුලා කලන්තේ හැදෙනවා. ඉතින් ඒ වගේ ලක්ෂණ තියෙනවා. බඩ රිදෙන එක යෝනි මාර්ගයෙන් ලේ යන්න පුළුවන්. ඉතින් ඒ වගේ එක ලක්ෂණ තියෙනවා. ගර්භාෂයෙන් පිටත පිළිසඳ ගැනීමක් වුණා කියලා අපිට අඳුනගන්න පුළුවන් වෙන්නේ ස්කෑන් පරීක්ෂණයෙන් විතරද ડોක්ටර්? නෑ චන්දු දෙකක් තියෙනවා ක්‍රම. දැන් එකක් තමයි ස්කෑන් එක. අපි හිතමු දැන් ස්කෑන් එකෙන් පේන්නේ නෑ බබා.
පේන්නේ නැහැ. නමුත් මුත්‍රා එක පොසිටිව්. එතකොට කොහේ හරි දැන් බබෙක් ඉන්නවනේ. එතකොට ඒ වගේ කට්ටිය අවදානම් එක්ක ගර්භාෂයේ බබා පොඩි හින්දා පේන්නේ නැහැ ස්කෑන් එකට. පොඩිම නම් පේන්නේ නැත්නම් මුත්‍රා පොසිටිව් උනත් එහෙම නැත්නම් ගර්භාෂයෙන් පිටත තියෙන්න ඕනේ. එතකොට මේක අපි වෙන් කරලා අඳුර ගන්න බ්ලඩ් ටෙස්ට් එකක් කරනවා. අපි කියනවා සීරම් බීටා HCG කියලා. එච්චර ගාණක් වෙන්නේ නැහැ සාමාන්‍යයෙන් 850 1000 වෙන්නේ. සීරම් බීටා HCG ස්පිරිතාලෙත් කරනවා ඒක. ඒක අපි කරන්නේ නතර කරගන්නවා. දැන් අපි හිතමු අවදානම් ලෙඩෙක් ඉන්නවා එක්ටොපික් කියලා අපි හිතන ලෙඩෙක් ඉන්නවා නම් නතර ගෙදර යවන්නේ නැහැ. මොකද හදිසියෙ පිපුරලා මැරෙන්න පුළුවන්. එතකොට වාට්ටුවේ නවත්තලා එක බ්ලඩ් ටෙස්ට් එකක් කරනවා. ඊට පස්සේ පැය 48කින් ආයෙ තව එකක් කරනවා. එතකොට මේක අපි අර අගයන් තියෙනවා. සාමාන්‍ය ගැප් ගැනීමක් නම් ඒක ඩබල් වෙනවා. ගර්භාෂය ඇතුලේ තියෙනවා නම් ඒ හෝමෝන් එක ගොඩක් වැඩි වෙනවා. එතකොට එක්ටොපික් එක නම් එච්චර වැඩි වෙන්නේ නැහැ. ටික ටික වැඩි වෙනවා. අඩු වෙන්නේ නැහැ. වැඩි වෙනවා. ඉතින් ඒ නිසා එක්ටොපික් එකක් වෙන්න පුළුවන්. ඒක තමයි දෙවෙනි පරීක්ෂණය. මේ තත්ත්වය අඳුනගත්තට පස්සේ අපිට මොනවද කරන්න තියෙන ප්‍රතිකාර? ප්‍රධාන ක්‍රම තුනක් තියෙනවා. විශේෂයෙන් මේ පේෂන්ට් ඇඩ්මිට් කරගන්න ඕනේ. අනිවාර්යෙන් ඇඩ්මිට් කරලා ක්‍රම තුනක් තියෙනවා. එකක් තමයි අපි ඉංග්‍රීසියෙන් කියන කන්සර්වටිව් මැනේජ්මන්ට් කියලා. ඒ කියන්නේ මුකුත් කරන්නේ නැතුව බලන් ඉන්නවා. සමහරලාට එක්ටොපික් ඒවා නිකම්ම ඇබෝෂන් වෙලා යනවා. අපි කියන ටියුබල් ඇබෝෂන් කියලා. ටියුබ් එකෙන්ම එළියට ගිහිල්ලා බබා මැරලා යනවා මුකුත් වෙන්නේ නැහැ. ඒවත් අපි අර බීටා HCG ලේ පරීක්ෂණات එක්ක තමයි තීරණය කරන්නේ කොහොමද මැනේජ් කරන්න කියලා. ඉතින් ඒක දෙවෙනි එක තමයි මෙඩිකල් මැනේජ්මන්ට් කියලා. මෙඩිකල් කියන්නේ ඔපරේෂන් කරන්න නැතුව බේත් දීලා මැනේජ් කරනවා මේ. ඒකට අපි මීතොටෙක්සේට් කියලා ඩ්‍රග් එකක් බේතක් තියෙනවා. ඒක ගහනවා ඉන්ජෙක්ෂන් එකක් ගහපුවම කල්ලේ මැරෙනවා. ඒකත් තීරණය කරන්නේ අර බීටා HCG අගය යනවා. බීටා HCG ගොඩාක් වැඩි නැතුව සාමාන්‍ය අගයක් තියෙනවා නම් මේ ඒතකොට ඔපරේෂන් කරන්න ඕනේ නැහැ. එතකොට ඒ ඉන්ජෙක්ෂන් එක ගහපුවම කල්ලේ මැරිලා ඉතින් මේක නතර වෙනවා. පුපුරන්නේ නැහැ. තුන්වෙනි එක තමයි ඔපරේෂන්. ඒ කියන්නේ ගොඩාක් බීටා HCG වැඩි වෙලා එහෙම නැත්නම් ඒක පුපුරලා වගේ ගියොත් බඩ කපලා එක්කවර ලැපරොස්කෝපි කියලා ඔපරේෂන් එකක් කරලා ටියුබ් එක කපලා අයින් කරනවා. බබත් එක්කම අයින් කරනවා. බබා ඉතින් කොහොමද නැති වෙලා ඉන්නේ. එතකොට මේ වගේ තත්ත්වයකට මුහුණ දුන්න අම්මා කෙනෙක්ට නැවත පිළිසිඳ ගැනීමක් වෙනවද සහ ප්‍රතිකාර කිරීමේදී මොනවද තියෙන අවදානම් තත්ත්වය? ඔව්. හොඳම ප්‍රශ්නය චන්දු. එහෙනම් දැන් හැමෝගෙම තියෙන ප්‍රශ්නයක් තමයි ඔක. මේ විශේෂයෙන් දැන් එක්ටොපික් එකක් වෙලා අවුරුදු ගණන් ඉන්න ඕනේ නැහැ බබෙක් හදන්න. දැන් මොකද සමහර අය දැන් බඳින්නේ තව දැන් 30 ගණන් වලදී ජොබ් නිසා ඉගෙන ගන්න හින්දා. එතකොට දැන් අපි හිතමු දැන් එයා අවුරුද්දක් හිටියොත් එයා තව බබල් හම්බෙන කාලේ තවත් පහු වෙනවා. දැන් වයසට යන්නේ නැහැ බබල් හම්බෙන chance එක අඩු වෙනවා. ඉතින් ඒක නිසා එක්ටොපික් කළා ඔපරේෂන් කළා සාමාන්‍ය මාස දෙකකින් විතර බබෙක් හදන්න පුළුවන්. ඔපරේෂන් මාසෙකින් හරි මාස දෙකකින් හරි හදන්න පුළුවන්. මොකද ගර්භාෂය කපන්නේ නැහනේ. ටියුබ් එක කපන හින්දා ගර්භාෂයට ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා බබෙක් ඊළඟ මාසෙ වුණත් හදන්න පුළුවන්. Tamanට පුළුවන් නේද? විශේෂයෙන් මං කියන වයස වැඩි කර සමහර අය බඳින 35න් වගේ බඳින කට්ටියත් ඉන්නවනේ. 33න් බඳින කට්ටිය ඉන්නවා ජොබ් කරලා ඔක්කොම ඉගෙනගෙන ඉවරලා. එතකොට එයාලට අවුරුද්දක් හිටියොත් 37 තාව ඉතින් බබල් හම්බෙන්නේ නැති ඊළඟට. එතකොට ડોක්ටර් ප්‍රතිකාර කිරීමේදී අවදානම් තත්ත්වයන් තියෙනවද? ප්‍රතිකාර කියන්නේ මෙහෙමයි. මං අර කිව්වේ පරක්කු වෙලා આવොත් මේ ලේ ගිහිලා අපි යනවා DIC කියලා තත්ත්වයකට යනවා. ඒ කියන්නේ ලේ කැටි ගැහෙන්නේ නැති තත්ත්වයක් එනවා. ලේ ගිහිලා ප්ලේට් එකට අඩු වෙලා එයාලා ඊට පස්සේ බඩ කැපුවොත් ඔපරේෂන් කරත් මැරෙනවා ගොඩක් වෙලාවට. එහෙම කට්ටිය. එහෙම නැතුව මුල් අවස්ථාවේ ආවොත් ඕනක බේර ගන්න පුළුවන්. 100%ක්ම බේර ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේ වැඩසටහන් වල වැදගත්කම චන්දු දැන් මේ මිනිස්සු දැනුවත් කරන එක. දැන් එතකොට ඒ වගේ අවදානම් මං කිව්වේ එක්ටොපික් එකක් කලින් වෙලා. එහෙම නැත්නම් අර පෙල්වික් PID කියලා විස බීජයක් බඩ ඇතුළේ ගියපු කට්ටිය. එතකොට ඔපරේෂන් කරපු කට්ටිය ටියුබ් එකේ නල බබාලා ඉන්න කට්ටිය. ඒ කට්ටිය ප්‍රෙග්නන්ට් වුණ ගමන් වහාම ස්කෑන් එක කරගන්න ගිහිල්ලා. මොකද සමහර ජීවිතේ ඒකෙන් බේරෙන්න පුළුවන් ස්කෑන් එකේ. සහකරුගේ සහ පවුලේ අයගේ වගකීම මොකක්ද මේ සම්බන්ධව? ලෙඩාට වගේම සහකරුට සහ පවුලේ අයටත් වගකීමක් තියෙනවා. මෙයාගේ මේ අවදානම් තත්ත්වය දන්නේ එයාලා දන්න නිසා දන්නවනම් කියන්නේ කලින් එක්ටොපික් එකක් ඔපරේෂන් කරලා තියෙනවා. එතකොට විස බීජ ගිහිල්ලා මේ PID කියන තත්ත්වය ඇති වෙලා තියෙනවා සහ නලබබෙක් වගේ නම් එක්ටොපික් අවදානම වැඩි කියලා එයාලා දැනගන්න ඕනේ. දැනගෙන හදිසියේ නෝනා අපි හිතමු කැක්කුමයි කියලා ප්‍රෙග්නන්ට්ලා ඉන්නවනම් එයාට මතක නැතුව මෙයා මහත්තයාට හරි අම්මට මතකුත් මේ එක්ටොපික් එකක් වෙන්න පුළුවන් නේ කියලා මගේ දුව මගේ නෝනාට කියලා ටක් ගාලා ස්පිතාලෙ එක ගියොත් සමහරට එයා ජීවිතේ බේරගත්තා වෙන්න පුළුවන් තමන්ගේ දුවගේ හරි නෝනාගේ හරි. මොකද සමහරලාට අරයට නෝනට කල්පනාවක් නැති වෙන්න පුළුවන් ගෙදර වැඩයි වමන යන ගතියයි බඩරි දෙන එකයි නිසා එයාට ඒක කල්පනා වෙන්න පුළුවන්. නමුත් ඒක හදිසියවත් මහත්තයාගේ දැනගෙන ඉඳලා හරි අම්මා හරි අක්කා හරි කවුරු දැනගෙන ඉඳලා ඉතින් ඒක නිසා මේ දැනුම නෝනට ගෑනුවාට විතරක් නෙමෙයි අනිත් හැමෝටම පොදුයි. අපි කලින් කිව්වා වගේ මම හිතන්නේ ඒක ලොකු පණිවිඩයක් සහ ලොකු සේවයක් අපි කරන්න මම හිතන්නේ. හොඳයි අද දවසේ අපි කතා කරේ ගර්භාෂයෙන් පිටත සිදුවන පිළිසිඳ ගැනීම ගැන. ඉතින් මේක කොයි තරම් වැදගත්
මාතෘකාවක්ද කියන එක ඔබට තේරෙන්න ඇති මේ කතා කරපු කාරණාත් එක්ක මේ ගැන අවධානයෙන් ඉන්න මේ දැනුම තවත් ඔබ බෙදා ගන්න මොකද ඔබට ඔබ අඳුනන ඔබගේ පවුලේ ඔබගේ බිරිඳ මේ කාට හරි මේක ප්‍රයෝජනවත් වේවි ඔබ මේ දැනුම ඔබ ළඟ තියාගත්තොත් සහ ඒ ගැන විමසිල්ලෙන් හිටියොත්. එහෙමනම් අද දවසේ අපි කතා බහ ඉවර කරන්නයි සූදානම් වෙන්නේ. ඒ වගේම තවත් අලුත් මාතෘකාවක් මේ වගේම VOG සම්බන්ධ ප්‍රසව හා නාරිවේදය සම්බන්ධ තවත් අලුත් මාතෘකාවක් සමග තවත් අලුත් කොටසකින් හම්බෙන බලාපොරොත්තුවෙන්. ස්තුතිවන්ත වෙනවා විශේෂඥ වෛද්‍යතුමාට මේ දැනුම දානේ අපිත් සමග එකතු වෙලා මේ සමාජයට බෙදා හරින එක ගැන. ඒ වගේම මතක් කරන්න ඕනේ අමතක කරන්න එපා subscribe කරන්න අපේ channel එක. ඒ වගේම තමයි like කරන්න, comment කරන්න, share කරන්න. මේක ඉතාම වටිනා පණිවිඩයක්. ඒක නිසා ඔයාලා හැමෝත් එක්ක මේක බෙදා හදා ගන්න. අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. එතකොට අපේ අලුත් videos ඔයාලට ඒ සැනින් නරඹන්නට පුළුවන්. එහෙමනම් අපි හමු වෙමු තවත් අලුත් VOG සම්බන්ධ අලුත් මාතෘකාවක් සමගින් අපි හෙතෙක් සමුගන්නවා. ඔබට නිරෝගිමත් දිවියක්.